මේ එකම දවසේ හදපු මල් පැල ටිකක් තමයි මේ මෙතන තියෙන්නේ. මේවා දැන් හොඳට නිරෝගීව හැදිලා තියෙනවා. සමහරක් පැල වර්ධනයේ බාල වෙලා තියෙනවා. වර්ධනයේ අඩුවක් තියෙනවා. ඔයගලන්ට පැහැදිලිව පේනවා ඇති. දැන් මේ පැලේ ගත්තොත් මේ පැලේ අර පැල තරම් හොඳට වර්ධනය වෙලා නැහැ. ඒකට හේතුව අපි දියර පොහොර අපි මේවට එක්ස්ප්‍රේ කරනකොට ඒ දියර පොහොර මේ මාධ්‍ය මතට වැටිලා මේ මාධ්‍ය පාසි බැඳිලා ඊට පස්සේ මේ කුඩා පැල මේ පැලේ වටේට තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් පැහැදිලිවම පාසි තියෙනවා. ඒ පාසි ටිකක් කල් ගියාම ඒ පාසි වලින් කුඩා පැල එනවා. ඒ පැල මේ පොහොර ඔක්කොම උරාගෙන හැදෙනවා. එතකොට මේ ගහේ වර්ධනය බාල වෙනවා. අපි දැන් මේකට කරන්න ඕනේ මෙහෙම පැල තියෙනවා දැක්කොත් ඔයාලා ඒ පැල අරගෙන මේ කුඩා මේ පොඩි පැල ඔක්කොම ගලවන්න ඕන. මේ පොඩි පැල ඔක්කොම ගලවලා ඊට පස්සේ මේ පාසි මෙහෙම කරලා අයින් කරන්න ඕන. පාසි අයින් කරලා ඊට පස්සේ අපි මේකට මේ මාධ්‍ය ටිකක් මේක වටේට මෙහෙම දාන්න ඕන. මෙහෙම මේ මුල් පද්ධතිය සම්පූර්ණයෙන් වැහෙනකල් මේ විදිහට අර අපිට පෙනෙන්න තිබුණ මුල් පද්ධතිය අපි සම්පූර්ණයෙන්ම වහලා ඊට පස්සේ මේ වගේ මාධ්‍ය දාන්න ඕන. මාධ්‍ය දාලා ඊට පස්සේ මාධ්‍ය හැම වෙලාවකම අපි පැලයකට මාධ්‍ය ටිකක් දානවා නම් අපි මේ මාධ්‍ය වලට දිලීර නාශක අර වෙනද පැලේ ඕනම මල් වලට නිර්දේශිත ඕනම දිලීර නාශකයක් අපි මේ මාධ්‍යයට දාන්න ඕනේ. එහෙම නැති වුණොත් දිලීර එන්න බලනවා. දැන් මේ වගේ මම ඒ විදිහේ තිබුණ පැලයකට මාධ්‍ය එකතු කරගෙන නිරෝගීව වැඩෙන පැලයක් තමයි මේ දැන් ඔයගලන්ට මම පෙන්නන්නේ. ඒ විදිහේ තිබුණ පැලයක් තමයි මේ තියෙන්නේ. ඒක දැන් හොඳට නිරෝගීව හැදෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ නිරෝගීව හැදෙන පොඩි පැලයක්. මේකේ හොඳට පඳුරු දාලා තියෙනවා. අපි දැන් මේකේ බලනකොට මේකෙත් මුල් පද්ධතිය හොඳටම උඩට ඇවිල්ලා. අපි මේක නිරෝගීව හොඳින් මේ පඳුර හදා ගන්න ඕන නම් අපිට මේකට කරන්න ඕනේ මේක වටේට මාධ්‍ය දාන්න ඕනේ. දැන් පේනවා ඇති ඔයගොල්ලන්ට හොඳින් පඳුරු එල්ල තියෙන පැලයක් මේක. මේ වගේ පැල දැක්කොත් ඕගොල්ලෝ කරන්න ඕන මේ පැල වටේට අපි මේ විදිහට හොඳින් අපි මාධ්‍ය දාන්න ඕන. මාධ්‍ය විතරයි දාන්නේ. අපි මේකට පොහොර දාන්නේ නැහැ. පොහොර අපි මේවට පොහොර දාන්නේ මාස 4කට 5කට සැරයක්. ඒ නිසා මාධ්‍ය විතරයි අපි මේ විදිහට එකතු කරන්නේ. අපි දියර පොහොර විතරයි ස්ප්‍රේ කරන්නේ. මාධ්‍යත් එක්ක යොදන පොහොර අපි දාන්නේ නැහැ. දැන් මේ පඳුරක් විදිහට තියෙන මේ පැලේ අපි මේ පඳුර සාර්ථක විදිහට අපි මේ වගා කරගන්න ඕන නම් අපි මෙන්න මේ විදිහට මාධ්‍ය එකතු කරන්න ඕනේ. මාධ්‍ය එකතු කරනවා වගේම අපි මේකට දිලීර නාශකත් එකතු කරනවා. හොඳින් ගහ මාධ්‍ය නෑවිලා යන විදිහට දිලීර නාශක යොදන්න ඕනේ. ඇන්තූරියම් පැලයක තෙතමනේ රැඳිලා තියෙන්න ඕන මේ විදිහට. මම ඔයගලන්ට දැන් පෙන්නන්නම්. හොඳින් මෙන්න මේ විදිහට තෙතමනේ රැඳිලා තියෙන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති. වතුර හොඳින් බැහැලා යන්නත් ඕන. මාධ්‍ය හොඳට තෙත උරාගෙන තියෙන්නත් ඕන.
ගොඩක් වතුර රැඳිලා තිබුණොත් ලෙඩ එනවා. ඒ නිසා දැන් ඔයාලට මම පෙන්නන්නම්. ගොඩක් වතුර පෝච්චියේ රැඳිලා තිබ්බොත් මෙන්න මේ වගේ ලෙඩ එනවා. මේ තියෙනවද ඔයගලන්ට පේනවා ඇති. කොළ කහ වෙනවා වගේම මේ මුල් ටික ඔක්කොම කුණු වෙලා යනවා. මම ඔයගලන්ට දැන් මේක ගලවලා පෙන්නන්න. මේ ගලවන්නත් බෑ, මේ කැඩිලා යනවා. මේ ඔයාලට පැහැදිලිව පේනවා ඇති. මෙහෙම වෙන්නේ වතුර ගොඩක් රැඳිලා තිබුණාම. දැන් ඒ නිසා පැහැදිලිවම සිද්ධ වෙන්න ඕනේ. තෙතමනිය තියෙන්නත් ඕන, වතුර හොඳට බැහැලා යන්නත් ඕන. දැන් මේ පැලේ ගත්තොත් මේ පැලේ වියලි දවස් කීපයකින් වගේ වතුර වැටිලා නැතුව මේක වියලි වෙලා තියෙන්නේ. එහෙම තියෙන්න බෑ. අපි වතුර දානකොට එක පළාත්වලට අනුව වතුර දාන ක්‍රමය වෙනස් වෙන්න පුළුවන්. දැන් ගොඩක් උෂ්ණ පළාත්වල නම් උදේ හවස දෙකේම වතුර දාන්න ඕනේ. එහෙම නැතුව තෙතමනිය තියෙන පළාත්වල නම් දවසකට එකපාරක් වතුර දැම්මොත් ඇති. වතුර දානකොට සම්පූර්ණ වතුර යටින් බැහැලා යන විදිහට වතුර දාන්නේ නැහැ. එතකොට වෙන්නේ පොහොර ඔක්කොම දිය වෙලා තියෙන පොහොර ඔක්කොම හේදිලා යනවා. ඒ නිසා කරන්න ඕන මේක තෙත් වෙන්න විතරයි වතුර දාන්නේ. අපි ගාල්ල, කොළඹ, මාතර, කෑගල්ල වගේ ගොඩක් අවුරස්නිය වැඩි පැත්තවල් වල අය දවසට දෙපාරක් වතුර දාන්න ඕනේ. හැබැයි වහිනවා නම් වතුර දාන්න ඕනේ නෑ. මම කියන්නේ වහින්න නැත්තම් දවසට දෙපාරක් වතුර දාන්න ඕනේ. ගොඩාක් අපි වතුර දාන්නේ නෑ. අපි වතුර දානකොට යටින් බැහැලා යන්නේ නැති වෙන්න වතුර දාන්න ඕනේ. තෙතමනේ රැඳිලා තියෙන විදිහට. දැන් ඔයාලට හොඳට පැහැදිලි වෙන්න ඇති කොහොමද වතුර දාන්නේ කියලා. තව දෙයක් මම ඔයාලට කියන්න ඕන. මම ඔයගලන්ට කිව්වා ඉස්සෙල්ලාම පැලේ හිටෙව්වහම ඒකට අපි මේ දිලීරනාශකයක් යොදන්න ඕන කියලා. ඒ දිලීරනාශකයක් ඒ විදිහට යොදලා අපි නතර කරන්න හොඳ නෑ. අපි ඊට පස්සේ හැමදාම සති දෙකෙන් දෙකට අනිවාර්යයෙන්ම දිලීරනාශකයක් යොදන්න ඕනේ. අපි ලෙඩක් එන්න කලින් අපි ඒ දේ කරන්න ඕන. ඒවට අපි කියනවා පූර්ව ප්‍රතිකාර කියලා. ඒ පූර්ව ප්‍රතිකාර කරාම තමයි ගහක් නිරෝගීව මේ හදාගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපි කෘමිනාශකයක් යොදන්නත් ඕන අඩුම සති 3කට සැරයක්වත්. අපිට දැන් පේනවා මේවා මේ ගොඩාක් සරුවට හැදෙනවා. ඒ වුණාට අපිට පේනවා මේ නොපෙනෙන කෘමීන් ඇවිල්ලා මේවා හානි කරනවා. චූටි සත්තු මම ඔයගලන්ට පෙන්නන්නම්. අර කූඩිත්තෝ කියන චූටි සත්තු මේ ඇවිල්ලා මේ පත්‍රවල තියෙන යුස ඔක්කොම උරා බොනවා. ඒක අපිට පැහැදිලිවම පේන්නේ. අපි ඒක අත ගාලා බැලුවොත් හොඳ මේකකින් බැලුවොත් විතරයි පේන්නේ. නැත්තම් පේන්නේ නැහැ. මම ඔයාලට පෙන්නන්නම් ඒ වගේ චූටි සත්තු මේ පත්‍රයක් අල්ලගෙන කන විදිහ. එතකොට තමයි තේරෙන්නේ කෘමීන් මේවා හානි කරනවා කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේ පැලය ගත්තොත් පැහැදිලිවම ඔයාලට කිසිම සතෙක් ඉන්නවා වගේ පේන්නේ නැහැ. දැන් බැලුවොත් හොඳටම පේනවා ඇති අපිට පේන්නේ මේකේ සතෙක් ඉන්නවා කියලා. ඒ වුණත් සතෙක් ඉන්නවා. ඒ සතා ඔයගලන්ට දැන් හොඳට බලන්න දැන් මේ පේන්නේ චූටි සත්තු මේ චූටි මේ ඉදිකටු තුඩක් වගේ තමයි මේ සතාගේ ප්‍රමාණය. පේනවද දැන් ඉදිකටු තුඩක් වගේ කළු පාට හැමතැනම තියෙන මේ සතෙක් මේ කුඩිත්තා කියන සතා තමයි මේ ඉන්නේ. මේ පත්‍ර උඩත් ඉන්නවා. මේ බලන්න පැහැදිලිවම පත්‍ර යට මේ ඔයාලට පේන ඇති මේ පැහැදිලිවම පත්‍ර යට මේ පත්‍රයේ තියෙන චාරය ඔක්කොම උරාගෙන බොනවා. නමුත් ඔයාලට මේවා පේන්නේ පාත්‍රයේ මේ පැත්තට හරවලා බැලුවොත් සතෙක් ඉන්නවා කියලා පේන්නේ. පේන්නේ නිකන් චුට්ටි කළු පාට තුඩක් විතරයි. නමුත් මේ සතා සතියක් දෙකක් හිටියොත් මේ පැලේ සම්පූර්ණයෙන්ම විනාශ කරලා දානවා. නියම කොළ පැහැ නැති වෙනවා. දැන් දකින්න නැති ඔයාලා මේ ඉන්නේ කූඩිත්තා කියන සතා. ඒ නිසා ඔයාලා පැහැදිලිවම ඔයාලට ඇහැට සතෙක් ඉන්නවා කියලා පේනුනේ නැතත්
ඕගොල්ල අඩුම තරමේ සති 3කට සැරයක්වත් කෘමිනාශකයක් යොදන්න ඕනේ. වෙළඳපොලේ තියෙන මල් වලට නිර්දේශිත ඕනම කෘමිනාශකයක් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕනම වගාවකට කෘමි උදුරු තියෙනවා. අපි ඒකට බය වෙන්න ඕනේ නැහැ. කෘමීන් හිටියත් නැතත් අපි සති 3කට සැරයක් කෘමිනාශක යෙදුවාම කෘමීන් එන්නේ නැහැ. ඒ සතුන්ගෙන් තියෙන ඒ උදුරු මුකුත්ම ඊට පස්සේ එන්නේ නැහැ. ඒ නිසා අපි සති 3න් 3ට කෘමිනාශක යොදන්න ඕනේ. එතකොට මේ සාර්ථකව අපිට මේ වගාව කරගෙන යන්න පුළුවන්. අපි පොඩි පැලයක් රැක බලා ගන්නවා වගේම තමයි අපි ලොකු පැලයක් බලාගන්නේ. ඒ විදිහටම අපි දිලිරනාශක යොදන්නත් ඕන. ඒ විදිහටම අපි කෘමිනාශක යොදන්නත් ඕන. මම ඔයගලන්ට කලින් කියලා දුන්නා වගේ. එහෙම දැන් මේ ලොකු පැලේ දැන් මෙච්චරක් ලොකු වෙලා තියෙනවා නම් ඒ කියන්නේ මේ වටේට මුල් දාලා තියෙනවා නම් මේක ගොඩක් මෙහෙම ලොකුවට හැදිලා තියෙනවා නම් අපිට පුළුවන් මේක කපලා හදාගන්න. දැන් මේක මෙතනින් කපලා පැල දෙකක් කරගන්නත් පුළුවන් අපිට. එතකොට මේ උඩ තියෙන කෑල්ල එක පැලයක්, යට තියෙන කෑල්ල එක පැලයක්, යට තියෙන කෑල්ලේ පැල ගොඩක් දානවා. එතකොට අපිට මේ පැල ගලව ගන්නත් පුළුවන්. මම ඉස්සරහට ඔයගොල්ලන්ට මේ පැලයක් කපලා හදාගන්න විදිහ කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි බලමු එහෙම කවුරුත් කැමති නැත්තම් මේ පැලේ කපා ගන්න කැමති නැතුව මේක දිගටම නඩත්තු කරගෙන යන්න කැමති නම් අපි කරන්න ඕන මේ පැලේ තියෙන මේ මාධ්‍ය එක්ක අල්ලගෙන පොඩි පැලෑටි හැදිලා තියෙනවා. අපි මේ පැලෑටි ඔක්කොම මේ විදිහට ගලවලා මේ ඉවත් කරගන්න ඕනේ. පොඩි පොඩි පැලෑටි වර්ග ඔක්කොම ගලවලා ඉවත් කරගෙන මේ විදිහට අපි හැම පැලෑටියක්ම ගලවන්න ඕන. ඒකට තියෙන ගලවලා මේවා හැම එකක්ම අපි ඉවත් කරගෙන ඊට පස්සේ අපිට පුළුවන් නැවත අපිට පුළුවන් මේකට මාධ්‍ය එකතු කරන්න. මේ විදිහටම මම ඔයගලන්ට ලොකු පැලයක් හදනකොට ගන්න මාධ්‍ය මීට කලින් කියලා දුන්නා. ඒ විදිහටම අපිට පුළුවන් මේ විදිහට වටේට තව මාධ්‍ය ටිකක් මේ මුල් තට්ටුවට එනකල් මේ එහෙම මාධ්‍ය අපිට එකතු කරන්න පුළුවන්. මේ විදිහට. මේ විදිහට මාධ්‍ය මේම දාගෙන විදිහට අපිට මාධ්‍ය එකතු කරන්න පුළුවන්. අපි තව දෙයක් කියන්න ඕන. අපි මේ වගේ ලොකු ගස් වලට මොන පොඩි ලොකු ගස් වලට නම් පොඩි ගස් වලටත් අපි පොහොර දාන්නේ මාස 4කට 5කට සැරයක්. ඒ නිසා අපි මේකට පොහොර යොදලා නැත්තම් අපිට මේ මාධ්‍යත් එක්ක පුළුවන් පොහොර ටිකකුත් එකතු කරන්න. කියලා මෙහෙම මාධ්‍ය දාලා අපි මේ අලුතෙන් ඕනම ගහකට අපි අලුතෙන් මාධ්‍ය එකතු කරනවා නම් ඒ ගහට අපි දිලීරනාශක අනිවාර්යයෙන්ම යොදන්න ඕන. දැන් මම මේකට මේ මාධ්‍ය යදුවා වගේම මේක වටේට මේ ගහ හොඳට තෙමලා යනකම් අපි දිලීරනාශක යොදනවා. එතකොට තමයි මේ ගහ සාර්ථකව හදාගන්න පුළුවන් වෙන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට නිවැරදි විදිහට පොහොර යොදාගන්නේ කොහොමද කියලා දෙනවා. දියර පොහොර කොහොමද දාන්නේ, කැට පොහොර කොහොමද දාන්නේ කියලා මම නිවැරදි විදිහට දාගන්නේ කොහොමද කියලා දෙනවා.